පෙපා පිග් කියන්නේ ඔයාගේ පොඩ්ඩගේ ආසම කාටූන් එකට. හැබැයි මේකේ ෆැමිලිස් කියන එපිසෝඩ් එක රෂියා වලයි ඉටලි වලයි බෑන් කරලා තියෙන්නේ කියලා ඔයා දැනන් හිටියද? බලන්නකෝ මේ ක්ලිප් එක. Polar bear. I live with my mummy and my other mummy. One mummy is a doctor and one mummy cooks spaghetti. I love spaghetti. Penny polar bear එයාගේ ෆැමිලි එක විදිහට හඳුන්වලා දෙන්නේ ලෙස්බියන් කපල් එකක්. එහෙම නැත්නම් එයා ජීවත් වෙන්නේ අම්මලා දෙන්නෙක් එක්ක. මේ ක්ලිප් එක නැත්නම් මේ එපිසෝඩ් එක බෑන් කරන්න ප්‍රධානම හේතුව තමයි මේ කොටසෙන් LGBTQ එහෙම නැත්නම් LGBTQ+ කියන සොසයිටි ප්‍රමෝට් කරනවා කියන හේතුව. ඉතින් ඔයා මොකද හිතන්නේ? පෙපා පිග් කාටූන් එක ඔයාගේ පොඩ්ඩට සුදුසුයිද නැද්ද? අපි ෆුල් වීඩියෝ එකෙන් හම්බ වෙමු. එතකන් ඔයාගේ අයිඩියා එක පහළ කමෙන්ට් කරන්න.